ශායිෆිම් ඔෆිෂියල් YouTube channel එකට ඔබ ආදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එක බලන ඔයා ආදරණීය බින්දක් නම් ආදරණීය පෙම්වතියක් නම් ආදරය කරන බලාපොරොත්තු වෙන ගැහණු ළමෙක් නම් ඔයාට ගොඩාක් වටිනවා කියලා මම හිතනවා. ඊට කලින් ඔයාට මතක් කරන්න ඕනේ ශායිෆිම් ඔෆිෂියල් YouTube channel එක subscribe කරලා තියාගන්න, පහළ තියෙන bell icon එකත් click කරලා තියාගන්න. එතකොට ඔයාට පුළුවන් අලුත් වීඩියෝ එකක් දැම්ම ගමන් notification එකක් ආපුවට පස්සේ ගිහිල්ලා ඉක්මනින්ම ශායිෆිම් ඔෆිෂියල් YouTube channel එකේ අපේ videos බලන්න. ආදරය කරන්න, ආදරය විඳින්න, ආදරය ලබන්න මිනිස්සු විදිහට අපි හැමෝම ආසයි. හැබැයි ආදරය කරද්දී සතුටින් ඉන්න නම් අපි හැමෝම කැමති අපිට ගැළපෙන කෙනාව තෝරගන්න. හැබැයි අද මම කතා කරන්නේ ඒක ගැන නෙවෙයි. අද මම කතා කරන්නේ පිරිමි ළමයි වැඩිපුරම කැමති ගැහණු ළමයි ගැන. අපි බලමු පිරිමි ළමයි මොන වගේ ගැහණු ළමෙක්ද ප්‍රාර්ථනා කරන්නේ කියලා. අංක 1ටම කෑරින් කියන දෙයට පිරිමි ළමයි ගොඩාක් කැමති. සාමාන්‍යයෙන් පිරිමි ළමයි තමන්ගේ අම්මට පස්සේ ගොඩාක් සමීප වෙන්නේ තමන්ගේ ආදරණීය බිරිඳට නැත්නම් තමන්ගේ පෙම්වතියට. ආදරය කරනකොට සෙනෙහස රැකවරණය තමන්ව හැම වෙලාවෙම අවධානයක් දෙනවද කියන එක පරිස්සම් කරන එක ඔයා කොහෙද ඉන්නේ ඔයා කෑවද ඔයා බිව්වද හැබැයි ඔයා ඔය කොහෙද ඉන්නේ මොකද කරන්නේ කියන එක හැම වෙලාවෙම සැකයකින් තොරව ආදරණීය හිතකින් යුතුව අහන්න පුළුවන් වෙන්න ඕනේ මොකද ආදරය කරද්දී පිරිමි ළමයා හරි මාසයි හැම වෙලාවෙම එයා ගැන හොයලා බලනවට පුංචි පුංචි දේවල් ඇති එයාට ආදරය දෙන්න ඔයා කෑවද වැඩ ඇරිලා ඉන කෙනෙක් නම් කෝල් එකක් දීලා ඔයා කන්නාස කෑමක් අද මම හදලා තියන්නද ඔයාට අද මොනා දෝනේ සාමාන්‍යයෙන් ඔයාගේ ආදරවන්තයෝ නැත්නම් ආදරණීය සැමිය වාහනයක් පදවන කෙනෙක් නම් වාහනේනක ජා පරිස්සමින් ඉන්න මම බලාගෙන ඉන්නවා අන්න ඒ වගේ ආදරණීය වචන වලින් වුණත් පුළුවන් එයාලව සතුටු කරන්න අන්න ඒ වගේ දේවල් වලට පිරිමි ළමයි හරිම කැමති අනිත් කාරණාව තමයි සාමාන්‍යයෙන් අපි ආදරය කරද්දී අපි ආදරය කරන අයට අපි කොච්චර ආදරය කරත් අපි ආදරය කරන කෙනා අපි අකමැතිම දෙයක් කරොත් අපිට කේන්ති යනවා. ගැහණු ළමයි කේන්තිය පෙන්නනවා. සාමාන්‍යයෙන් එයාලා කියන දේවල් වලින් එයාලා හැසිරෙන ආකාරයෙන් එක එක විදිහට එයාලා කේන්තිය පෙන්නනවා. හැබැයි ඔයා දන්නවද පිරිමි ළමයි කැමති නෑ කේන්තිය පෙන්නන ගැහණු ළමයිට. දැන් ඉතින් ඔයා හිතයි එයා දැන් මොන වැඩේ කරලා ආවත් එයා මොන වැරදි වැඩේ කරලා ආවත් මම එයාට hina වෙලා සතුටින් ඉන්න ඕනේද කියන එක. ඒක ප්‍රශ්නයක් තමයි. හැබැයි මනෝවිද්‍යාවට අනුව නම් පිරිමි ළමයි කැමති නෑ වැඩිපුර කේන්ති පෙන්නන ගැහණු ළමයිට. ඊළඟ කාරණාව තමයි මේක තමයි වැදගත්ම දේ. සමහර විට මේක කියනකම් වෙන්නේ නැති ඔයා බලාගෙන තින් නැත්තේ. පෙනුම. පෙනුම කියන දේ ගැහණු ළමෙන්ගේ ගොඩාක් වටින දෙයක්. පිරිමි ළමයි වැඩිපුරම කැමති ලස්සනට ඉන්න කාන්තාවන්ට. ලස්සනයි කියලා කියන්නේ බාහිර ස්වරූපේ ලස්සන කොන්නේ ලස්සනට ඉන්න විදිය අඳින විදිය කතා කරන වචන උනත් ප්‍රියමනාපව කතා කරනවට පිරිමි ළමයි හරිම කැමති. ලස්සන කියන දේ සාමාන්‍යයෙන් එක එක පිරිමි ළමයගෙන් පිරිමි ළමයට සාපේක්ෂයි. ඇයි දන්නවද මම මෙහෙම කියන්නේ? තව පිරිමි ළමයෙක්ගේ ඇස් දෙකට ලස්සන ගැහණු ළමෙක් තව පිරිමි ළමයෙක්ට ලස්සන නැති වෙන්න පුළුවන්. හැබැයි තමන්ගේ ඇස් දෙකට ලස්සන ගැහණු ළමෙක්ව තෝරගෙන එයා කැමති සතුටින් ලස්සනට ඒ ආදරය කරන තමන්ගේ ආදරවන්තියෙක් ඉන්න. අන්න ඒක නිසා පිරිමි ළමයි ලස්සනම ලස්සන ගැහණු ළමයිට හරිම කැමති. සාමාන්‍යයෙන් පිරිමි ළමයි වැඩිපුරම තවත් කැමති දෙයක් තමයි බුද්ධිමත්කම. බුද්ධිමත්කම කියන්නේ උපාධි හදාරලා ලොකු ලොකු එක්සෑම් පාස් වෙච්ච එකට නන් නෙමෙයි. සාමාන්‍යයෙන් මොන හරි දෙයක් කරනකොට තැනට සුදුසු නුවණ පාවිච්චි කරලා ඒ දේ හරියට කරනවා නම් පිළිවෙලට කරන ගැහණු ළමයිට පිරිමි ළමයි හරිම කැමති. අන්න ඒක නිසා ලස්සනයි බුද්ධියයි දෙකම තියෙන ගැහණු ළමයිට පිරිමි ළමයි හරිම කැමති. කාන්තාවන් කියලා කියද්දි නැත්තම් ගැහණු ළමයි කියලා කියද්දි පොඩ හරිම গুপ্তයිනි. එයාලා සමහර වෙලාවට එයාලට ඕන කරන දේවල් එයාලා වයන්ගෙන් තමයි කියන්නේ වටෙන් තමයි කියන්නේ. හැබැයි පිරිමි ළමයි කැමති නැහැ වටෙන් එහෙන් මෙහෙන් කතා කරන ගැහණු ළමයිට. පිරිමි ළමයි හරිම කැමති කෙලින් කතා කරන ගැහණු ළමයිට. මොකද ගොඩාක් වෙලාවට පිරිමි අයට පොඩ්ඩක් අපිව තේරුම් ගන්න අමාරුයි වටෙන් ගොඩින් කියනකොට. හැබැයි එයාලා කැමති අපි කැමති දේවල් මොනවද කියලා මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් එයාලා එක්ක කෙලින් කතා කරලා විසඳ ගන්න ගැහණු ළමයිට. අනිත් එක තමයි ස්වාධීන කාන්තාවන්ට පිරිමි ළමයි හරිම කැමති. තමන්ට යම්තාක් දුරට තමන්ගේ දේවල් හොඳට තනියම කරගන්න පුළුවන් නම් පිරිමි ළමයි අන්න ඒ දෙයටත් ගොඩාක් කැමති. හැබැයි තමන්ට හැමදේම තනියම කරගන්න පුළුවන් කියලා
ලොකු කමදානෙකට නම් නෙමෙයි ඒකට නම් පිරිමි ළමයි පොඩ්ඩක්වත් කැමති නැහැ. හැබැයි සාමාන්‍යයෙන් එයාගේ උපදෙස් ඇතුව දෙයක් තනියම කරගන්න පුළුවන් තත්යකට ඉන්නව නම් පිරිමි ළමයි හරිම කැමති. අන්න ඔය කාරණා ටික තමයි අද මම කතා කරන්න හිතුවේ. මීට වඩා ගොඩාක් කාරණා වල තියෙනවා. හැබැයි මෙන්න මේ කාරණා ටික ඔයා මුලින්ම දැනගත්තොත් ඔයාට පුළුවන් ඔයාගේ ආදරණීය සැමියා ඔයාගේ ආදරණීය පෙම්වතාව ඔයාගේ ළඟින් සතුටින් එයාවත් සතුටින් තියලා ඔයාටත් සතුටින් ඉන්න පුළුවන් මෙන්න මේ කාරණා ටික මේ විදිහට ඔයා අනුගමනය කරොත්. එහෙනම් ඉතින් මේ වගේ ලස්සනම ලස්සන වීඩියෝ එකකින් අපි ආයෙත් හමු වෙමු. එතකන් පරිස්සමින් සතුටින් ආදරෙන් ඉන්න.